කළුදිය පොකුණට යන්න කලින් යන තැනින් දැයි යන්න බෑ. මෙන්න මෙතනින් තමයි කළුදිය පොකුණට යන්න ඕන. මෙතනට වඩා උඩින් තමයි කලින් යන්න තිබුණේ. දැන් එතනින් යන්න බෑ පාරවල් වහලා. මෙතනින් තමයි යන්න තියෙන්නේ කළුදිය පොකුණට. මෙන්න මේ කොන්ක්‍රීට් වලින් හදපු පොඩි ආච්ච එකක් තියෙනවා. අන්න එතනින් තමයි යන්න තියෙන්නේ. ගොඩක් ආදරයෙන් පිළිගන්නවා SL ගමන travel video YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව අද අපි එක්කන් යන්න හදන්නේ පිටිගල Elpitiya පිටිගල තියෙන සුන්දර තැන් තුනක් බලන්න. ඉතින් පවුලේ අයත් එක්ක එකතු වෙලා මේ තැන් තුනට ඇවිල්ලා ඉරිදා දවසට පොහොය දවසට ඔයාලට විනෝද වෙන්න අවස්ථාව තියෙනවා. හරි එහෙනම් අපි ගිහින් බලමු මොන වගේද කියලා. යා අපි කළුදිය පොකුණ බලන්න තමයි මුලින්ම අද යන්නේ. තනියෙන් ආවේ නෑ. ගමන අපිත් එක්ක අද මේ දෙන්නත් එකතු වෙනවා. අම්මයි නංගියි. ඉතින් පවුලේ හැමෝටම ඇවිල්ලා විනෝද වෙන්න පුළුවන් තැනක් තමයි කළුදිය පොකුණ. ඉතින් ගිහින් බලමු. අපි ඉන්නේ කළුදිය පොකුණේ. කළුදිය පොකුණේ මේ මුල්ම කොටසේ තමයි ඉන්නේ. වෙනද වගේ අර ගොඩාක් ගැඹුරු හරියට යන්න දෙන්නේ නැහැ දැන්. ඉතින් ඇවිදගෙන එන්න පුළුවන්. මේ සාමාන්‍යයෙන් අඩි 4ක විතර වතුර තමයි මේ හරිය තියෙන්නේ. අඩි 4ක් 3ක් වගේ පුංචි ළමයින්ට නාන්න පුළුවන්. ගොඩක් කට්ටිය ඇවිල්ලා නාලා කියලා විනෝද වෙලා යනවා. පරිසරයත් හරිම ලස්සනයි. වතුර වල කිසිම අපිරිසිදු බවක් නැහැ. වලට පේනවා මේ බොහොම පිරිසිදු වතුර තියෙන්නේ. බලන්න කට්ටිය ගොඩාක් සතුටු වෙනවා විනෝද වෙනවා.
පල්ලෙහා මම කළුදිය පොකුණේ පල්ලෙහා කොටසින් ඉඳලා ඔයාලා වෙනුවෙන් කළුදිය පොකුණේ ඉහළ කොටස බලන්න යන ගමන් ඉන්නේ. ඉතින් ඒ හා සම්බන්ධව යනකොට දැකපු ලස්සන රූපරාම ටිකක් මේත් එක්කම දානවා. ඉතින් බලන්න ඕගොල්ලෝ ආවනම් මේ ගල්උඩින් ඇවිදගෙන පරිස්සමෙන් ඇවිදලා අනිවාර්යෙන්ම කළුදිය පොකුණ තියෙන තැනටම අපි මුලින් කියපු තැන ඉඳලා එන්න. මොකද අර කලින් වගේ කළුදිය පොකුණ මේ තියෙන තැනටම යන්න බෑ. බයිසිකල් වලින් නාන තැනක් තියෙනවා පල්ලෙහා. එතන ඉඳලා ඇවිල්ලා මේ ගල් තලාව දිගේ කළුදිය පොකුණ තියෙන තැනට යන්න පුළුවන් ඔයාලට. ඉතින් නිම්තනම් එන්න බෑයි කිව්වා. ඉතින් මම යනවා ඔයාලත් එක්ක කළුදිය පොකුණේ ඉහළම ඒ පොකුණ තියෙන තැන බලන්න. යා මම ඔයාලට යෝජනා කරනවා කළුදිය පොකුණ එනවා නම් මේ ටික බලන්න මේ කැමරාවට අහු වෙන්නේ නැති කැමරාවෙන් දැකලා කැමරාවෙන් දැකලා මේ බලන්න බැරි සුන්දර පරිසරයක් තමයි අතරම මෙතන තියෙන්නේ. ඒක ඔයාලා එනවා නම් අනිවාර්යෙන්ම මේ ටිකේ උඩට යන්න. මේ වගේ පාරක් තමයි තියෙන්නේ. ඉතින් අමාරුයි ටිකක් යන්න මේ. මේ වගේ පාරක් තියෙන ටිකක් අමාරුයි. හැබැයි මේ අවුලක් නැහැ. දියල්ල බලන්න අනිවාර්යෙන්ම යන්න. මම කැමරාවනික් ඇතුළට දානවා. හරියා. මේ වගේ තැනක් තියෙනවා. ඊළ බලන්න. කැමරාවෙන් බලන්න පුළුවන් සීමිත ලස්සන වලට එහා ගිහපු සුන්දරත්වයක් මෙතන මේ පරිසරයේ තියෙනවා. ඒක ඉතින් ඔයාලා ඇවිල්ලා S2 දැකලම බලන්න ඕන. අනිවාර්යෙන්ම එන්න යන් උඩට. උදව් කරන්න අපු කට්ටිය මේ විදිහට තමයි උඩට යන්නේ. ඉතින් මේ තියෙන්නේ එහෙම උඩට යනකොට බලන්න තියෙන තවත් ලස්සන තැනක්. ලස්සන දියල්ලක් තමයි මෙතන. ඇහැලා බලන්න මේක බලන්න.
තිබුණු ඒ මම බහැපු මේ දියැල්ලේ උඩ කොටසට යන්න හදන දැන් මේ අපි යන්නේ තාම මේ කළුදිය පොකුණ කියන කොටස හොයාගෙන මේ පල්ලෙහා තියෙන දියැල්ලේ උඩ කොටස තමයි මේ තියෙන්නේ මම බෑක් කැම් එක ඔන් කරන්න මෙතන මෙන්න මෙහෙම තමයි පේන්නේ යාර දියැල්ලේ මේ උඩ කොටස උඩින් ඇවිල්ලා බැලුවොත් මෙහෙම තමයි පේන්නේ හරියට බලමු දැන් දියැල්ලේ වල වැටෙන්නේ කොහොමද කියලා. මෙතන තමයි ඉන්නේ දියපාර. අපිත් එක්ක ඉන්නවා. ඉන්නේ ලස්සන දියපාර. මෙතන ඉන්නේ දියපාර. මේ විදිහට දියැල්ලක් විදිහට මේ ඇල්වල එල්ලිලා එල්ලිලා මේ විදිහට වතුරේ බහැලා උත්තන ගල් උඩින් පරිස්සමට කකුල තියලා මරාවත් එන්න ගන්න නැතුව මේ ජනහිත ගාවට උඩට වතුර තියෙනවා මගේ වලක්වම දැන් ඉන්න හරියට තියෙනවා වතුරේ බහැලා පිරිසිදු වතුර මේක බහැලා තමයි දැන් උඩට යන්න තියෙන්නේ මේ තියෙන්නේ කළුදිය පොකුණ ඒ වෙලනානෝ මේකේ මේ කළු පාට හරිය මේ ගොඩම ගැඹුරුයි කියලා තමයි කියන්නේ ඔයාලා වෙනවා නම් අනිවාර්යෙන් ඒ හරියට පරිස්සම් වෙන්න. තව වීඩියෝ ටිකක් ගේන්න. මේ පල්ලෙහා ඉඳලා යනකොට මුලින්ම කළුදිය පොකුණ පේන විදිය තමයි මේ තියෙන්නේ. You chilling in the rain. You're some kind of butterfly. Baby, you give me midnight. You whip up my appetite. Don't leave me high and dry. Baby, you give me ice and fire. You're channeling wind and rain. You're some kind of butterfly. අපි කළුදිය පොකුණට ආවා. මගේ පිටිපස්සෙන් පේන්නේ ඔයාලට කළුදිය පොකුණ. ඔයාලා මෙතෙන්ට එනවා නම් ආරක්ෂාව ගැන අංකයකට හිතන්න. මේ පිටිපස්සෙන් කළු පාටට තියෙන හරිය ගොඩක් ගැඹුරයි. ඒ හරිය පීනන්න යන්න එපා. සුන්දරත්වයේ ඉඳලා පල්ලෙහා තියෙන කොටසෙන් නාලා සතුරු වෙලා විනෝද වෙලා යන්න. ඒ වගේම විශේෂයෙන්ම කියනවා මෙතන තියෙන සුන්දරත්වයට බාධා වෙන පුංචිම දෙයක්වත් ඔයාලගෙන් මේ පරිසරයට එකතු කරන්න එපා. විශේෂයෙන් ප්ලාස්ටික් බෝතල්, ඔයාලා ගෙන කෑම පැකට් හැමදේම මෙතනින් අරන් යන්න. මේ පරිසරයේ තියෙන සුන්දරත්වය රැක ගන්න ඔයාලගේ අනිවාර්යයෙන්ම සහයෝගය ලබා දෙන්න ඕන. ඒ වගේම බොහොම ආදරෙන් ඉල්ලනවා අපේ channel එකේ වීඩියෝ හොඳයි නම් SL ගමන travel video channel එක හොඳයි නම් like කරන්න. ඒ වගේම share කරන්න. මේ වගේම travel වලට කැමති ඔයාලගේ යාළුවෝ හැමෝම අතරේ. ඒ වගේම ගොඩාක් වැදගත් වෙනවා අපේ ඉදිරි වීඩියෝ වලට ඔයාලගේ comment section එකේ comment එකක් දාගෙන channel එක subscribe කරගෙන වැඩේට set වෙමු. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ජය.